හලෝ කොහමද ඔයගොල්ලන්ට අපේ WwCf YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එකට. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් නොමිලේම DogeCoin earn කරන්න. ඉතින් DogeCoin earn කරලා නොමිලේම wallet withdraw කරගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් ඒක නිසා වීඩියෝ එක skip කරන්න නැතුව බලන්න කියලා මතක් කරනවා. ඉතින් මම wallet ඉස්සෙල්ලාම පෙන්නන්නම් මම මේකේ withdraw කරපු withdraw proof එක. ඉතින් මේ විදියට history එකට ගිහිල්ලා මම මෙන්න මෙතන මේ DogeCoin කියන එක සිලෙක්ට් කරගන්න ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඉතින් මම ඊයේ තමයි මේක withdraw කරේ. ඉතින් මම මේකේ group එකේ දාලා තියෙන විස්තර ටික. ඉතින් මම දැන් ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ site එකේ වැඩ කරලා ඔයාලට ෆ්‍රීම DogeCoin withdraw කරගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු ඉස්සෙල්ලාම. ඔයාලා තාමත් අපිත් එක්ක එකතුලා නැත්නම් අලුතින් දාන සයිට් ඉස්සල්ලාම ගෙන්න ගන්න වීඩියෝ ඉස්සල්ලාම ගෙන්න ගන්න අපි subscribe කරලා bell icon එක all කරලා තියාගන්න. හරි ඉතින් ඔයාලට මේක register වෙන්න ඕන link එක අපේ මේ Telegram group එකට ආපුවම ඔයාලට බලා ගන්න පුළුවන්. මම ඒකට එන්න ඕන මේ කෙලින්ම මෙතෙන්ට එන්න ඕන link එක ඔයාලට දාලා තියෙනම් මෙන්න මෙතෙන්ට ඇවිල්ලා මෙන්න මේ link එකෙන් ඔයාලට register වෙන්න පුළුවන්. හරි. ඉතින් එහෙම register වුණාට පස්සේ ඔයාලා site එකට login වෙන්න. ඔයාලට සාමාන්‍ය පරිදිම ඔයාලට රෙජිස්ටර් වෙන්න තියෙන්නේ. ඉතින් රෙජිස්ටර් වෙන හැටි කියලා දෙන්න ඕනේ. ඔයාලට ඒක කරගන්න පුළුවන්. ඉතින් මෙතනත් මම කරන හැටි දාලා තියෙනවා. ඔයාලට මේ group එකට සම්බන්ධ වෙලා නැත්නම් අනිවාර්යෙන් මේ group එකට සම්බන්ධ වෙන්න අවශ්‍ය link වීඩියෝ එකේ description එකේ දාලා තියෙනවා. ඒකට ගිහිල්ලා මේ Telegram channel වලට group වලට සම්බන්ධ වෙලා ඉන්න. එතකොට තමයි අපි site එකක් ආව ගමන් මේ වගේ group වලට දානවා. ඒක නිසා ඒවට සහභාගී වෙලා join වෙලා ඉන්න එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. හරි. ඉතින් මම දැන් මගේ account එකට login වෙනවා. හරි ඉතින් මම දැන් මගේ account එකට ඇවිල්ලා තියෙන්නේ. ඔයාලා login වුණා ගමන් මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඇවිල්ලා ඔයාලා කරන්න ඕන මෙන්න මේ free dog කියන එක click කරගන්න. එතකොට ඔයාලට මේකේ register වෙද්දිම මේකේ තියෙනවා ගේම් එකක් ප්ලේ කරන්න. ඒ කියන්නේ ස්පින් කරන්න තියෙන්නේ. ඒවා chance 3ක් හම්බ වෙනවා. එතකොට ඒ වගේම මේකේ තියෙනවා coin එකක්. ඒ coin එකෙන් ඔයාලට coin දෙකක් හම්බ වෙනවා. එතකොට ඒ register වෙද්දිම ඔයාලට හම්බ වෙන option මේකේ වැඩ කරන්න තියෙන option වලින් ඔයාලට හම්බ වෙන reward තමයි ඒ. එතකොට මම දැන් කියලා දෙන්නම් මෙන්න මෙතෙන්ට ගිහිල්ලා free dog කියන එකට ගිහිල්ලා ඔයාලට මෙන්න මේ විදිහට තමයි මේක ස්පින් කරන්න තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන ටිකට් බලා ගන්න පුළුවන්. ඔයාලා රෙජිස්ටර් වෙද්දිම ටිකට් 3ක් තමයි මෙන්න මෙතනින් හම්බෙන්නේ. හරිද? ඒ වගේම මෙන්න මෙතන බැලන්ස් එක දෙකක් කියලා තමයි ඔයාලා රෙජිස්ටර් වෙද්දිම හම්බෙන්නේ. එතකොට මෙන්න මේ විදිහට ස්පින් කරලා මෙන්න මෙතන ස්ටාර්ට් දීලා ඔයාලට මේක ස්පින් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මෙන්න මෙතන හම්බෙනවා ඔයාලට මේ රවුම ඇතුළේ තියෙන ඒවා ඔයාලට මේ විදිහට ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මම 0.5ක් වින් කරලා තියෙනවා. ඉතින් ඒ විදිහට තමයි ඔයාලට මේක කලෙක්ට් කරගන්න තියෙන්නේ. ඉතින් ඔයාලා රෙෆර් කරනවා නම් ඔයාලට මේ ටිකට් වැඩි වෙනවා. ඒ වගේම මෙන්න මෙතන පොයින්ට් උත් වැඩි වෙනවා. ඔයාලා රෙෆර් කරනකොට. ඉතින් ඔයාලට රෙෆර් කරන්න අත්‍යවශ්‍යම නැහැ. ඔයාලට මේකේ දවස ගානේ ටිකට් මේ chance 3ක් එනවා එක දවසකට. එතකොට ඊළඟ දවසේ ඔයාලට තව chance 3ක් එනවා. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේ 100 50 මේ විදිහට ඔයාලට තියෙනවා. ඉතින් මේ තියෙන්නේ DogeCoin එක නෙමෙයි. මෙයාලගේම මේ site එකේ coin එකක් තියෙනවා. මෙන්න මේ නමින් එන්නේ coin එකෙන් තමයි ඔයාලට මේ bonus එක හම්බෙන්නේ. මේ spin කරන ඒවත් ඒ ඔක්කොම ඒ coin එකෙන් තමයි හම්බෙන්නේ. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට පල්ලෙහාට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා register වෙද්දින මේ coin දෙකක් හම්බ වෙනවා. ඒ වගේම ටිකට් 3ක් හම්බ වෙනවා මේක ස්පින් කරන්න. ඒ වගේම daily ඔයාලා daily මේක වැඩ කරද්දි ටිකට් 3 ගානේ හම්බ වෙනවා. ඒ වගේම ඔයාලා refer කරොත් මේ coin දෙකක් සහ එක ටිකට් එකක් ඔයාලගේ refer වෙනුවෙන් ඔයාලට හම්බ වෙනවා. හරිද? ඉතින් විනාඩියෙන් විනාඩියට මෙන්න මෙතන ටිකට් තියෙනවා නම් ඔයාලට available ටිකට් තියෙනවා නම් ඔයාලට විනාඩියෙන් විනාඩියට මේක ස්පින් කරගන්න පුළුවන්. හරිද? ඉතින් මෙන්න මේ විදිහට wallet එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන withdraw option එකට යන්න. ඔයාලට අඩුම මෙන්න මේ coin මෙන්න මෙතන තියෙන coin 100න් තමයි අඩුම withdraw එක තියෙන්නේ. එතකොට මේ තියෙන ප්‍රමාණ වලින් ඔයාලට withdraw කරගන්න පුළුවන්. එතකොට මෙන්න මේ එක coin එකක් DogeCoin
0.03ට සමාන වෙනවා. එතකොට coin 100ක් කියන්නේ දැනට DogeCoin 3ක්. එතකොට මේක මේ රේට් එක සැරින් සැරේ වෙනස් වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලට DogeCoin දෙකකින් ඉහළ වගේ withdraw එකක් ලබා ගන්න පුළුවන් මේ 100න්. එතකොට withdraw එකක් ගන්නවා නම් ඔයාලා අඩුම මෙන්න මේ fee එකක් කැපෙනවා. මෙතන 6.8ට වගේ fee එකක් කැපෙනවා මේ coin වලින්. එතකොට ඔයාලගේ balance එක 106.8ට වඩා වැඩි නම් ඔයාලට මේක withdraw කරගන්න පුළුවන්. හරිද? එතකොට DogeCoin address එක මෙන්න මෙතනින් දීලා ඔයාලට withdraw එක request කරන්නයි තියෙන්නේ. මෙන්න මෙතන withdraw button එක දීලා. ඉතින් සමහර අය දන්නේ නැති ඇති DogeCoin address එක ගන්න කොහොමද කියලා මම ඔයාලට කියලා දෙන්නම්. කොහොමද DogeCoin address එක ගන්න කියලා. මම මගේ Binance account එකට යනවා. ඉතින් මේ විදිහට Binance account එකට ඇවිල්ලා wallet කියන එකට යන්න. ඊට පස්සේ spot කියන එකට යන්න. spot කියන එකෙන් ඔයාලට මෙන්න මෙතනින් search කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මෙතන DogeCoin එක තෝරගන්න පුළුවන්. මගේ available තියෙන හින්දා තමයි මෙතන පෙන්නන්නේ. එහෙම නැත්නම් ඔයාලට search කරලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන deposit කියන එකට ගිහිල්ලා ඔයාලට network එක තෝරන්න තියෙනවා. මෙන්න මේ DogeCoin network එක තමයි තෝරගන්න ඕන. එතකොට මෙන්න මෙතනින් ඔයාලගේ address එක copy කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. හරි. ඒ විදිහට තමයි address එක copy කරගන්නේ. ඉතින් මෙන්න මෙතන ඔයාලා withdraw එකක් දාපුවම මෙන්න මෙතන ඉරි තුනක් තියෙනවා. අන්න එක ක්ලික් කරපුවම ඔයාලගේ මෙන්න මෙතන details ඒ withdraw එකේ දාපු details බලා ගන්න පුළුවන්. මම කියවනේ මම withdraw එකක් දැම්මා කියලා ඔයාලා ඉස්සෙල්ලාම වීඩියෝ එකේ proof එක පෙන්නුවා. ඉතින් මෙන්න මේක තමයි මම දාපු withdraw එක. ඔයාලට බලා ගන්න පුළුවන්. මට DogeCoin 2.8ක් මම අරගෙන තියෙනවා මේකෙන් දැනට. ඉතින් තව අපිට මේකෙන් earn කරන්න පුළුවන්. ඔයාලා දවස් ගානේ මේකේ වැඩ කරනවා නම්. ඉතින් මෙන්න මේ විදිහට මෙන්න මෙතන start දෙන්න ආයෙත් විනාඩියක් ගියාට පස්සේ. හරි. ඔන්න ඔය විදිහට ඔයාලට මේක earn කරන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් balance එකත් වැඩි වෙනවා. ඉතින් මේ ticket තියෙනවා නම් ඔයාලට මේ coin 100ක්, coin 50ක්, coin 2, මේ විදිහට coin 10, coin දශම ගණන්, coin 5, මේ විදිහට ඔයාලට මේ රවුම ඇතුලේ තියෙන ඒවා win කරන්න chance එක තියෙනවා. ඉතින් මේ 100 50 ඒවත් ඔයාලට එනවා. මට ඉස්සෙල්ලා ආවා මේක මුලින්ම register වෙලා වැඩ කරද්දි ඉස්සෙල්ලාම ආවේ 50. ඊට පස්සේ මේ පහද කොයිද ආවා. ඉතින් එහෙම තමයි මේකේ වැඩ කරන්න තියෙන්නේ. ඉතින් ඒ වගේම ඔයාලා ආයෙ මෙන්න මෙතන home එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට play කරන්න game උත් තියෙනවා. ඉතින් ඒ game නම් එච්චරම අවශ්‍ය නැහැ. ඔයාලට මේකේ video එකක් ලබා ගන්න play කරන්න. ඉතින් කැමති අය ඉන්නවා නම් ඒවත් play කරලා බලන්න පුළුවන්. හරි. ඉතින් ඔයාලගේ referral link එක ලබා ගන්න මෙන්න මෙතන share කියන button එක click කරගන්න. අන්න එතනින් තමයි ඔයාලගේ referral link එක මේ විදිහට copy කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් referral ලගේ details මෙන්න මෙතනින් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ විදිහට ඉතින් එන්න විදිහට referral බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන copy button එක click කරලා ඔයාලගේ referral link එක copy කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මම අර කලින් පෙන්නුව තැනට අමතරව මෙන්න මෙතන wallet කියන එකට ගිහිල්ලත් ඔයාලට මේකේ withdraw option එකට යන්න පුළුවන්. මේක තමයි ලේසිම. ඉතින් මෙන්න මේ විදිහට මෙන්න මෙතන wallet එකට ගිහිල්ලා withdraw කියන එකට යන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට select කරගන්න පුළුවන් කැමති ගාණක් ඔයාලගේ තියෙන balance එක අනුව. ඊට පස්සේ එහෙම තියෙනවා නම් ඔයාලට මේක withdraw කරගන්න පුළුවන්. ඉතින් මෙතන මම දාලා තියෙනවා ඔයාලට transaction fee එකක් යන්නේ නැහැ කියලා. හරි. ඉතින් ඊට පස්සේ මේ විදිහට back යනවා. හරි මෙන්න මේ විදිහට ඔයාලට earn කරගන්නයි තියෙන්නේ. ඉතින් ඔයාලට මම මේකේ withdraw proof එකකුත් පෙන්නවා. ඔයාලට fake ගහන අයට fake account ගහන අයට කියන්න තියෙන්නේ ඔයාලට fake account ගහන්න පුළුවන්. හැබැයි ඔයාලා එකම browser එකෙන් fake account ගහන්න එපා. VPN දාලා fake account වලින් withdraw කරන්න යන්න එපා. ඔයාලට ඔයාලගේ main account එකට ticket ටික හම්බ වෙනවා. ticket ටිකයි coin ප්‍රමාණය හම්බ වෙනවා register වෙද්දී යාලා. එතකොට ඒ විදිහට ඔයාලා fake account හදනවා නම් fake account හදලා ඔයාලා ඒකේ අදාළ spin එක කරලා ඊට පස්සේ ආයි main account එකට ඇවිල්ලා ඔයාලට ඒක spin කරන්න පුළුවන්. අන්න ඒ විදිහට spin කරන්න අර වගේ withdraw කරගන්න යන්න එපා. ඔයාලා එහෙම withdraw කරන්න පුළුවන් නම් ඔයාලගේ address තියෙනවා නම් ඔයාලා ඒවත් try කරලා බලන්න. ඉතින් ඔන්න
අහුවෙන්නේ නැති වෙන්න ඔයාලා මේක කරගන්න fake account ගහනවා නම්. හරි. ඉතින් withdraw proof එකත් පෙන්වනවා. ඔයාලට කරන්න තියෙන්නේ මේක register වෙලා යාළුවන්ට share කරන්න මේ වීඩියෝ එක දැනගන්න register වෙලා වැඩ කරන්න. එහෙනම් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට like එකක් දාන්න කියලා මතක් කරනවා. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම ජය වේවා.